හරි, ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ ටෙක්නි ප්‍රෝ YouTube නාලිකාවට. හරි, ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ මේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක තමා. හරි, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ජෙමිනි එකෙන් සුපිරිම සුපිරි සින්දුවක්, ඒ කියන්නේ සින්දුවක්ම හදාගන්න හැටි. කලින් ඉතින් හදාගන්න පුළුවන් වුණේ සින්දුවක පොඩි ස්ක්‍රිප්ට් එකක් විතරයි. හරි, ඉතින් අද හදමු සින්දුවක්, සම්පූර්ණව සින්දුවක් හදමු. හරි, ඉතින් එහෙනම් වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ Google එකෙන් හරි Play Store app එකෙන් හරි ඩවුන්ලෝඩ් කරගෙන Google Gemini app එක ඕපන් කරගන්න. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔය ඒ කියන්නේ S කියලා Gemini කියලා තියෙන්නේ. ඒකේ ඔයාලා ගහගන්න ඔයාලට ඕන සින්දුව. මං ඉතින් මේ විදියට ගහගන්නවා. සිංහලෙන් ඕන නම් සිංහලෙන්, ඔයාලට කැමති පුළුවන් භාෂාවෙන් ඔයාලා ගහගන්න. හරි, ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි, ඉතින් ඔයාලට හදාගන්න ඕන සින්දුව මේ විදිහට ටයිප් කරගන්න. හරි, ඉතින් මම මේ විදිහට ටයිප් කරගෙන ගයිස් ඕකේ ඒකෙන් ක්‍රියේට් මියුසික් කියලා දෙනවා. හරි, ඊට පස්සේ කරන්න තියෙන්නේ ක්‍රියේට් මියුසික් දුන්නට පස්සේ ඒක ප්‍රෝ දාගන්න ඕනේ. ප්‍රෝ දාගත්තට පස්සේ මියුසික් එක ඉක්මනින් හැදෙනවා. ඊට පස්සේ මං ආයි ඉතින් මට හිතිලා ගහ ගන්නවා මේක ෆ්‍රන්ට් එකක් වගේ ඕනේ කියලා. හරි, ඉතින් ඔයාලට කැමති ආකාරයේ සින්දුවක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් ඒ කියන්නේ සම්පූර්ණ සින්දුවක් වුණත් අපිට හදාගන්න පුළුවන් හැකියාව දැන් මේ ජෙමිනි එකෙන් දීලා තියෙනවා. හරි, ඉතින් අපි සින්දුව හැදෙනකම් බලන් ඉමු. හරි ගයිස්, ඉතින් ඔයාලා දැක්කනේ මෙන්න මේක ෆයිනලි මෙන්න මේ විදිහට සින්දුව ක්‍රියේට් වෙලා තියෙනවා. හරි, ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ සින්දුව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට මේ ඔය ඒ කියන්නේ ඕක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ප්ලේ කරලා බලලා උඩ තිත් තුනෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරි. හරි, ඉතින් මං හිතනවා ඔය කට්ටියට ගොඩාක් ලේසියෙන් සින්දු හදාගන්න පුළුවන් වෙන්න ඇති කියලා. හරි, ඉතින් මේ වගේ සුපිරි වීඩියෝ දිගටම නරඹන්න මගේ ටෙක්නි ප්‍රෝ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ඔබ දාලා තියාගන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි.